අදත් ඔයාලා එකතු වෙලා ඉන්නේ සුපුන් ටෙක්නික් YouTube channel එකෙන් ගෙන තවත් වීඩියෝ එකකින්. ඉතින් අද මං ඔයාලට කියලා දෙන්න යන්නේ කොහොමද හරි විදිහට YouTube channel banner එකක් එඩිට් කරගන්නේ කියලා. ඉතින් අපි මේ සම්බන්ධව ඉන්ට්‍රෝ එකට ගිහිල්ලා ඇවිල්ලා කතා කරමු. ඔයාලා මුලින්ම YouTube banner එක එඩිට් කරන්න ඉස්සෙල්ලා ඔයාලා Canva app එක ඩවුන්ලෝඩ් කරගන්න ඕන. Canva app එකේ ඔයාලට Canva app එක නැතත් ඔයාලට Canva එකේ වෙබ්සයිට් එක උනත් පාවිච්චි කරලා මේක කරගන්න පුළුවන්. ඒ වුණාට Canva app එකෙන් කරන එක තමයි ඔයාලට ලේසි. ඉතින් මං Canva app එක ඩවුන්ලෝඩ් කරලා තියෙන නිසා මං ඒක ඕපන් කරගන්නවා. Canva app එක ඕපන් කරලා පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට තමයි බලාගන්න තියෙන්නේ. මේක උඩම සර්ච් බාර් එකක් තියෙනවා. ඔයාලා එතන සර්ච් කරන්න YouTube channel banner කියලා. ඒක සර්ච් කරලා පස්සේ ඔයාලට මෙන්න මේ වගේ YouTube channel banner වල ටෙම්ප්ලේට් ටිකක් ඔයාලට එනවා. මෙතන ඔයාලට මේ වලින් ටෙම්ප්ලේට් කැමති එකක් යූස් කරලා තමයි ඔයාලට ඔයාලගේ ටෙම්ප්ලේට් කරගන්න තියෙන්නේ. ඉතින් මම මෙහෙම කැමති එකක් තෝරගන්න ඔයාලට මෙතන ගොඩාරියක් තියෙනවා. කැමති එකක් තෝරගන්න පුළුවන් ඔයාලා කරන channel category අනුව. මම මෙන්න මේ channel template එක තෝරගන්න, banner template එක. ඒක තෝරගත්ත පස්සේ ඔයාලට මෙන්න මේ විදිහේ page එකට ඒක ඕපන් වෙනවා. ඔයාලා මුලින්ම මේකේ නම චේන්ජ් කරගන්න ඕන. මෙතන නම උඩ ඩබල් ටච් කරාට පස්සේ ඔයාලට ඒක රීනේම් කරන්න වෙනවා. මම හිතනවා මගේ channel එකේ නම උදාහරණයක් වශයෙන් ගහගන්න. ඊට පස්සේ ඒක ඔයාලා ටයිප් කරාට පස්සේ ඔයාලට යටින් තියෙනවා ගේමින් චැනල් කියලා. එතන ඔයාලගේ channel එකේ කැටගරි එක සෙට් කරන් තියෙන්නේ. මම මෙතන ටෙක් චැනල් කියලා ගහනවා. එතනින් පස්සේ ඔයාලට යට සබ්ස්ක්‍රයිබ් ලෝගෝ එක තියෙනවා, බෙල් අයිකන් එක තියෙනවා. ඒක ඔයාලා ඉතින් එහෙම තියෙන්න නෑ ඒවා YouTube channel වලට ඕන නිසා. ඊට පස්සේ මෙතන ලොගෝ එක ඔයාලට බලා ගන්න පුළුවන්. ඒක එකපාර ටච් කරාට පස්සේ ඔයාලට යටින් මෙතන පොඩි ඔප්ෂන් කිහිපයක් එනවා. එතනින් ඔයාලා රීප්ලේස් කියන එක දෙන්න. ඊට පස්සේ මෙතන ඔයාලා ගැලරි එකට ඕපන් වෙනවා. එතනින් ඔයාලා තෝරගන්න ඔයාලගේ channel logo එක. ඉතින් මං උදාහරණයක් වශයෙන් YouTube logo එක එතනට දාගන්නවා. ඔයාලට ඔයාලගේ channel එක ලොගෝ එක එතනට දාගන්න. ඔයාලට කිසිම ප්‍රශ්නයක් නෑ, ඕන විදිහට දාගන්න පුළුවන් එතන. ඔන්න ඉතින් පොඩි පොඩි වැඩයි මේකේ තියෙන්නේ. දැන් අපි මේක එඩිට් කරලා ඉවරයි YouTube banner එක. අපි දැන් මේක සේව් කරගන්න ඕන අපේ ගැලරි එකට. ඉතින් ඔයාලා ඒකට දකුණු අත පැත්තේ උඩ කෙළවරේ තියෙනවා උඩ ටී තලයකුත් එක්ක මෙතන ඩවුන්ලෝඩ් කියලා තුන්වෙනි එකට මේ ඔප්ෂන් කැටගරි තුනක් තියෙනවා. ඒක දෙවෙනි එකට කියනවා ඩවුන්ලෝඩ් කියලා. අන්න ඒක ඔයාලා ක්ලික් කරලා මේක ඩවුන්ලෝඩ් කරගන්න. ඔයාලා මෙන්න මෙතන ඕපන් වෙන ටිකේ මෙතන මොනවත් චේන්ජ් කරන්න යන්න එපා. මෙතන PNG තමයි ඒකේ සජෙස්ට් කරලා තියෙන්නේ. ඒවා වැඩ කරන ෆයිල් විදියට හැදෙන්න. ඔයාලා මේක ඩවුන්ලෝඩ් දෙන්න. දැන් ඉතින් ඔයාලා මේක ඩවුන්ලෝඩ් කරලා පස්සේ ඔයාලගේ ගැලරි එකට මේක සේව් වෙනවා. අපි ඉතින් බලමු ගැලරි එක පැත්ත. ඔයාලට බලන්න පුළුවන් අපි දැන් එඩිට් කරපු YouTube channel banner එක ගැලරි එකට සේව් වෙලා තියෙන එක සූම් කරාට බොඳ වෙන්නේ එහෙම නෑ. ඒ කියන්නේ හොඳ ඔයාලට ඒක හොඳ හයි ක්වොලිටි එකට බලා ගන්න පුළුවන් සූම් කරාම. ඉතින් ඔයාලට මේ වගේ තවත් ටෙම්ප්ලේට් දාලා මේ ක්‍රමයට YouTube channel banner ඔයාලට එතන එඩිට් කරගන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝ එක හොඳයි කියලා හිතනවා. මගේ channel එක subscribe කරන්න. තවත් මේ වෙනම වීඩියෝ එකකින් හමු වෙමු. ඔබට සුබ දවසක්.